මෝටර් රථයක මෙම සංකේතය දැක තිබේද? මෙයින් නිරූපණය වන්නේ මෝටර් රථයේ ඉන්ධන ආවරණය තිබෙන පැත්තයි. ගෙදර තියෙන සින්ක් එකේ මෙන්න මේ කොටස වැඩක් නෑ කියලා අපි හිතුවට ඒ හරහා වාතය ගමන් කිරීම සහ වතුර පිටාර ගැනීම වැළැක්වීම එමගින් සිද්ධ වෙනවා. මේ පෑන් ආවරණවල සිදුරක් නිර්මාණය කරලා තියෙන්නේ හදිස්සියේ කුඩා දරුවෙක්ට මේ ගිලුණොත් ඒ හරහා හුස්ම ගැනීමට පහසු වන ලෙසය. දත් කුරු වල උඩ කට නිර්මාණය කරලා තියෙන්නේ අලංකාරයට නොව දත් කූරු මේසයක් මත ස්පර්ශ නොවන ලෙස රඳවා තැබීමටයි. ඒ වගේම මුල් කොටස කඩා මෙන්න මේ ආකාරයට ඒ මත තැබිය යුතුයි. සාක්කු වල මෙන්න මේ වගේ රිවට් සවි කරලා තියෙන්නේ ඒ කලිසම් වල සාක්කු ප්‍රදේශයේ රෙදි ඉරී යාම වළක්වාලීමටයි. මේ වගේ කෘත්‍රිම බීම පෙට්ටිවල ඉහළ කොටසේ දෙපැත්තේ ත්‍රිකෝණාකාර හැඩයෙන් කොන් දෙකක් නිර්මාණය කර ඇත්තේ හැඩතලයක් ලෙස බීම පිටතට නොඑන ලෙස අල්ලගෙන බීමට හැකිවන පරිදිය.